වර්ණස් කිචන් YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නන්නේ කොණ්ඩ කැවුම් හදන හැටි. ඉතින් පහුගිය කාලේ පුරාවටම ඔයගොල්ලෝ දැක්කා ඔයාලා හදන්න ගොඩක් අමාරුයි කියලා හිතන කෑම ගොඩක් පහසුවෙන් වරදින් නැතුව හදන හැටි මම කියලා දුන්නා. ඉතින් අද වීඩියෝ එකත් ඒ විදිහමයි. ඔයගොල්ලෝ ගොඩක් බයෙන් හිටියට කොණ්ඩ කැවුම් හදන්න අමාරුයි කියලා. අද වීඩියෝ එකෙන් පස්සේ ඔයගොල්ලන්ට තේරෙයි කොණ්ඩ කැවුම් හදන්න කොච්චර පහසුයිද අපිට කියලා. ඉතින් ඒ විතරක් නෙමෙයි කොච්චර කොණ්ඩ කැවුම් හදන්න try කළත් ඒක කරගන්න බැරි වෙච්ච අයට මම අද හොර ක්‍රමයක් කියලා දෙනවා කොණ්ඩ කැවුමේ කොණ්ඩ ගන්න විදිහ. ඉතින් ඒ නිසා කොණ්ඩ කැවුම් ඔයන්න බය හැමෝටම මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි. ඒ නිසා වීඩියෝ එක ඉවර වෙනකන් රැඳිලා ඉන්න. ඉතින් මම තියෙන අපිට කොණ්ඩ කැවුම් ටික හදාගන්න අවශ්‍ය අමුද්‍රව්‍ය ටික මෙතන හාල් පිටි සහ පාන් පිටි ග්‍රෑම් 300 ගානේ සමානව අරගෙන තියෙනවා. හාල් පිටි තෙත හාල් පිටි ගෙදර කොටා ගත්තා. මම පැය 3ක් විතර හාල් ටික පෙඟෙන්න දාලා ඊළඟට කොටලා හොඳින් හලලා ගත්තේ. ඊළඟට සීනි ග්‍රෑම් 200ක් අරගෙන තියෙනවා. පැණි මිලිලීටර් 125ක් අරගෙන තියෙනවා. පොල් පැණි කෙතුල් පැණි මේ දෙකෙන් ඕන දේ පාවිච්චි කරන්න පුළුවන් ඔයාලට. ඊළඟට වතුර මිලිලීටර් 300ක් වගේ ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. මම මුලින්ම කරන්නේ හාල් පිටි පාන් පිටි කියන දෙකම මේ වගේ ලොකු බෝල් එකකට දාගන්නවා. ඊළඟට මේ හාල් පිටි පාන් පිටි දෙකම මේ වගේ හොඳින් ටිකක් මිශ්‍ර කරගන්නවා. ඊළඟට මම සීනි ටික පැණි ටික මේකට එකතු කරගන්නවා. දැන් මේ ටික මේ විදිහට ටිකක් මිශ්‍ර කරගන්නවා. ඊළඟට ඔයාලට මතක ඇති මම ආස්මී හදද්දි බ්ලැක් ට්‍රිකල් හදන විදිහ පෙන්නුවා. ඉතින් මේ කළු පැණි වලින් තේ හැඳි එකමාරක් වගේ ප්‍රමාණයක් වතුර එකට මිශ්‍ර කරගෙන ඒක දැන් මම කොණ්ඩ කැවුම් මිශ්‍රණයට දානවා. මේ අපි එකතු කරන්නේ කොණ්ඩ කැවුම් වල ලස්සන පැණි පාටක් එන්න. මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරලා ඊළඟට මම වතුර එකෙන් ටිකෙන් ටික දාමමින් අදාළ පදම එනකන් අනා ගන්නවා. ඉතින් වතුර ඔක්කොම එකපාර දාන්න එපා. පදම බලමින් වතුර එකතු කරන්න. ඉතින් ඔය අද නම් මොනවාද මගේ වීඩියෝ එක බලන්න ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒකම ඔයා මාව තම subscribe කරන්න විතරක් මේ වීඩියෝ එකට පල්ලෙහෙන් තියෙන රතු පාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පොන්චි bell icon එක click කරන්න කියලා ඉල්ලා සිටිනවා. ඒ වගේම මේ වීඩියෝ එක තවත් කෙනෙකුට බලන්න share කරන්නත් කියලා මතක් කරනවා. කැවුම් මිශ්‍රණය කැට ඉතිරි නොවන මේ විදිහට හොඳින් මිශ්‍ර කරන්න. ඊළඟට කැවුම් මිශ්‍රණය ටිකක් හැන්දට අරන් මේ විදිහට උස්සලා බලද්දී ගොඩක් සැහැල්ලුවෙන් බර නැතිව මේ විදිහට හොඳින් වැක්කිරෙනවා නම් කැවුම් එක නියම පදමට ඇවිත් තියෙන්නේ. ඊළඟට මම කරන්නේ මේක උඩින් කවර් කරලා පුරා රැයක් පිපෙන්න තියෙනවා. අවම වශයෙන් පැය 5ක් වගේවත් පිපෙන්න තියන්න. ඉතින් මේ තියන්නේ පහුව දවසේ උදේ මම ගත්ත කැවුම් මිශ්‍රණය. ඉතින් ඔයාලට පේනවා ඇති ආයෙත් චුට්ටක් කැවුම් මිශ්‍රණය ඝන වෙලා තියෙනවා කියලා. මෙන්න මේ වෙලාවේදී වතුර චුට්ටක් දාලා මම කලින් පදමට කැවුම් මිශ්‍රණය හදා ගන්නවා. ඉතින් ඔයාලට මුළු කැවුම් මිශ්‍රණයටම වතුර එකතු කරන්න බෑ නම් මේකෙන් චුට්ටක් අයින් කරගෙන ඒකට වතුර එකතු කරලා උයා බලන්න නියම පදමට ඇවිත් නම් ඔක්කොටම අවශ්‍ය ප්‍රමාණයට වතුර ඇඩ් කරගන්න. ඉතින් ඔයාලට කැවුම් ටික තාච්චියට වක් කරගන්න මේ වගේ ඉස්සරහින් ටිකක් උලට වගේ තියෙන මොකක් හරි භාජනයක් තියෙනවා නම් හොඳයි. ඊළඟට මම තෙල් ඉහ ගන්න මේ වගේ හැන්දක් තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම කූරට මම මේ කොකස් කූර තමයි පාවිච්චි කරන්නේ. ඊළඟට මම කරන්නේ කැවුම් මිශ්‍රණයෙන් හැන්දක් වගේ මේ විදිහට දාගන්නවා. ඉතින් කැවුම් එක උයාගද්දී අපේ තෙල් එක හොඳින් රත් වෙලා තියෙන්න ඕනේ. ඒක තමයි කැවුම් වෙන එකේ ප්‍රධානම රහස. ඊළඟට මම කරන්නේ කොණ්ඩ කැවුම් මිශ්‍රණය ටික මෙන්න මේ විදිහට තාච්චියට දාගන්නවා. මුලින් ටිකක් වැඩිපුර හයියෙන් දාලා ඊළඟට අපි මේ වගේ චූටි නූලක් වගේ දාන්න ඕනේ කැවුම් එකේ මැද්දට. ඉතින් මෙන්න මේ විදිහට කැවුම් එකේ මැද්දට දාද්දී ඔයාලට පේනවා ඇති කැවුම් එකේ මැද්දෙන් චූටි වලක් වගේ හැදෙනවා. ඊළඟට අපි කරන්න ඕනේ කූර ගහලා මෙන්න මේ විදිහට කැවුම් එකේ ඇතුලේ තියෙන අමු පිටි ටික කඩමින් එළියට ගන්න එක. මම මෙතනදී වීඩියෝ ගොඩක් zoom කරලා ඔයගොල්ලන්ට ගත්තේ ගොඩක් පැහැදිලි පේන්න ඕන නිසා. මේ විදිහට කැවුම් කූරෙන් ඇතුලේ තියෙන අමු පිටි එළියට ගනිමින් මේ විදිහට තෙල් ඉහින්න ඕනේ. ඉතින් ඔයාලට පේන ඇති අපේ කොණ්ඩ කැවුම් එකේ කොණ්ඩේ දැන් ටිකෙන් ටික ඉහළට එනවා කියලා. ඉතින් මේ විදිහට දිගටම උයාගෙන යන්න. එතකොට ලස්සන කොණ්ඩේ උඩට ගන්න පුළුවන්. ඊළඟට ඔයාලට තේරෙයි ඇතුලෙන් එන අමු පෙට්ටිය ඉවරයි දැන් කියලා. අන්න ඒ වෙලාවට මේ විදිහට කූර ගහ ඉන්න එක නතර කරලා මේ විදිහට කැවුම් ගෙඩිය දෙපැත්ත හරවමින් හොඳින් පුච්ච ගන්න. ඒ කියන්නේ කොණ්ඩ කැවුම් එකේ කොණ්ඩෙත් හොඳින් පුච්ච ගන්න ඕනේ. ඉතින් මේක හරිම පහසු වගේ අතට හුරු වුණාම ඉතින් මම ඊගාවට කියලා දෙන්නම් අතට හුරු වෙනකන් ඔයා හොරට කොහොමද කොණ්ඩේ හදාගන්නේ කියලා. කැවුම් එක අවශ්‍ය ප්‍රමාණයට හොඳින් පිච්චුණාට පස්සේ අපි ලිපෙන් ඉවත් කරගන්න ඕනේ. ඔන්න මේ වෙලාවේදී අපේ තෙල් එක ගොඩාක් හොඳින් රත් වෙලා තියෙන්න ඕනේ. ඒ වගේම කලින්ට වඩා ටිකක් වේගෙන් ඔයා පිටි ටික තෙල් එක දාන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති කලින්ට වඩා වේගෙන් කැවුම් ගෙඩියත් ඉහළට එනවා කියලා. ඉහළට આવත් ඔයා පිටි දාන එක නතර කරන්න එපා. මේ වගේ ටික වෙලාවක් දාගෙන ඉන්න.
ඊළඟට ඔයා හැන්දේ මෙන්න මේ විදිහට තෙල් ලිහින්න ගන්න. එතකොට ඔයාලට පෙනේ ඇතුලේ තියෙන අමු පිටි නිකම්ම එළියට එනවා කියලා. ඉතින් මෙන්න මේ වෙලාවේදී එළියට එන අමු පිටි මේ විදිහට හැන්දෙන් උඩට අරගෙන එකතු කරන්න. ඔයාලට මම මුළු වීඩියෝ එකම පෙන්නන්නම්. එතකොට පෙන්නේ ඔයාලට කොහොමද මම කොණ්ඩේ හදාගන්නේ කියලා. මේ විදිහට අපි කොණ්ඩේ උඩට පිරලා බඳිනවා වගේ. ඔයගොල්ලන්ට පුළුවන් මේ එන අමු පිටි ටික උඩට කර කර එකතු කරගන්න. කැවුම් එකේ හැමතැනම ගෑවෙන්නේ නැහැ, ඇලවෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට එකතු කරලා ගන්න. ඉතින් ඔයා දකින්න ඇති අපි කූර ගහලා ගොඩක් වෙලා අරගෙන කැවුම් ගෙඩි උයනට වැඩිය කොච්චර පහසෙන් අපි මේ කැවුම් ගෙඩි උයාගත්තද කියලා ගොඩක් අඩු කාලයකින්. ඉතින් ඒ වගේම තමයි ගොඩක් කාලයක් යන්නේ නැහැ. මොකද තෙල් එකත් හොඳින් රත් වෙලා තියෙන නිසා කැවුම් ගෙඩියත් ගොඩක් ඉක්මනින් පිච්චෙනවා. ඒ වගේම තමයි ගොඩක් ලස්සන කැවුම් ගෙඩිය තියෙනවා. ඔයාලට පේනවා ඇති ඒක. ඉතින් මෙතන වැදගත්ම දේ තමයි තෙල් එක හොඳින් රත් වෙලා තියෙන්න ඕනේ. ඉතින් ඒ වගේම තමයි කොණ්ඩ කැවුම් ඔයාද්දී තෙල් එක හොඳින් රත් වෙලා තියෙන්න ඕනේ මොන විදිහට ඉව්වත්. ඒ වගේම තමයි ගොඩාක් වෙලා තෙල් දාගෙන මේ කැවුම් ගෙඩිය උයන්නේ නැහැ. එතකොට තමයි කැවුම් ගෙඩිය ගොඩක් ගල් ගතියට හිටින්නේ. ඒ කියන්නේ ගොඩක් ඝන වෙන්නේ. ගොඩක් සොෆ්ට් එකට තියෙන්න ඕන නම් කැවුම් ගෙඩිය ඉක්මනට තෙල් දාලා ඉක්මනින් තෙලෙන් ඉවත් කර ගන්න ඕනේ. අනිත් වැදගත් කාරණේ තමයි අපි කැවුම් ඔයාද්දී අපේ තාච්චි පිරෙන්න තෙල් දාන්නේ නැහැ. සාමාන්‍යයෙන් අඩිය වැහෙන මට්ටමට තමයි තෙල් දාන්නේ. එතකොට තමයි අපි ලස්සනට කැවුම් ගෙඩිය හදා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතෙන් නම් වීඩියෝ එක zoom කරලා තියෙන නිසා ඔයාලට ගොඩක් වගේ තෙල් පේනවා ඇති. ඒ වුණාට මේකෙත් අඩිය වැහෙන මට්ටමට තමයි තෙල් තියෙන්නේ. ඉතින් මම ආයෙත් නිවැරදි ක්‍රමයට කැවුම් ගෙඩියක් ඔයලා පෙන්නන්නම් මේ විදිහට අමු පිටි එළියට ගනිමින් වෙන ක්‍රමයට. ඉතින් දැන් ඔයා ක්‍රම දෙකක් දාන්නම් මේ ක්‍රම දෙකටම හුරු වෙන්න. එතකොට ඔයාට වරදින්න නැතුව ඕනම වෙලාවක කැවුම් ටික හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මම ආයෙත් මතක් කරන්නම් කැවුම් ගෙඩිය හොඳ සොෆ්ට් එකට හිටින්න ඕන නම් අපි කැවුම් මිශ්‍රණය තෙල් දැම්ම ගමන් චුට්ට වෙලාවක යද්දී කැවුම් එකේ අඩිය හොඳ රන්වන් පාටට බැදලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ අන්න මේ මට්ටම තෙල් එක රත් වෙලා තියෙන්න ඕනේ. අපි ගොඩාක් වෙලා තෙලේ තියාගෙන උයන්න අපේ කැවුම් ගෙඩිය ගොඩක් ඝන ගතියට එනවා. ඉතින් ඒක අනිවාර්යෙන් හිතේ තියාගන්න. ඉතින් මෙතෙන් අපි මේ විදිහට උයාගත්ත අපේ කොණ්ඩ කැවුම් ටික ඔයාලට පේනද හරිම ලස්සන රන්වන් පාට එකක් තියෙනවා කියලා. ඒ වගේම තමයි අඩියත් ගොඩක් ලස්සනට තියෙනවා, පිච්චිලා නැහැ, කර වෙලා නැහැ. මම ඔයාලට මේක එකක් කඩලා පෙන්නන්නම් ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනද හරිම සොෆ්ට් එකට කැවුම් ගෙඩිය කැඩෙනවා. ඒ වගේම ඇතුළත් හොඳින් ඉදිලා තියෙන්නේ. හරිම ලස්සන පැණි පාටට තියෙනවා කියලා ඔයාලට පේනවා ඇත්තේ. ඉතින් ඔන්න මෙදා සැරේ බය නැතුව කොණ්ඩ කැවුම් හොයන්න ගන්න. ඔයාට වැරදුනත් හරි ගස්ස ගන්න මම දැන් ක්‍රමයක් කියලා දීලා තියෙන්නේ. ඉතින් මේ වගේ කොණ්ඩ කැවුම් ටිකක් හදාගෙන වගේ අවුරුදු කෑම ඇසට එකතු කරගන්න. ඒ වගේම මේ වීඩියෝ එක තවත් කෙනෙකුට දැනගන්න ෂෙයා කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.